හමුදාවට යන්න ඉන්නවා නම් මිනිහා ගැන හිතපන්. තොටොල්ලාට මේ කණ්ඩායම් තොටොල්ලාට කණ්ඩායම් බෑ. ඒකයි නීතිය. ඒකයි විනය. විනයක් නැති කුණෝ හමුදාවට ගන්නේ නෑ. සිය පණ දී රැකීමෙන් නොහැක්කක් නොමැති වග. යකෝ. ලොවට මිලිටරි ඇතුලේ නෑදෑකම් හිතවත්කම් ඇඳුනුම්කම් නෑ. තියෙන්නේ මෙච්චරයි. අණ පිළිපැදීම, විනය ගරුක වීම. ඒක මතක තියාගන්න. මේ කට කළාට රුපියල් තව වටයක්. තමුසේ මේ යකාව මරන්නද හදන්නේ? තෝ එතකොට මුව පුහුණුව නැති එක කරලා මරන්න හදන්නේ? තෝ පොඩි එකා නොදන්න රෙද්දවල් වලට කට නොදා හිටපන්. ඒක මං බලාගන්නම්.